අපි ඉස්කෝලේ යනකොට පොඩි කාලේ ගුරුවරු නැති වුණාම පන්තියේ බෙර ගහනවා. බෙර ගහන්නේ බෙර එකටද ඩෙස්ක් එකටද? ඩෙස්ක් එකට. ඊට පස්සේ ඔයගොල්ලෝ ලොකු වෙලා රස්සාවල් කරලා ඔක්කොම කරලා ඩෙස්ක් එකට බෙර ගහන්න කිව්වොත් ඔයගොල්ලන්ට සතුට තියෙනවද නැද්ද? බෙර එකට ගැහුවා. බෙර ගහනව නෙමෙයි, මේ ප්‍රශ්න ගොඩක් එක්ක තට්ටු කරනවා. පැහැදිලිද? නමුත් අර ඩෙස්ක් එකට ගහනකොට ඔළුවේ කිසි දෙයක් නෑ. අර රස්සාවල් දීලා ඇඳුම් අන්දලා ඔක්කොම උගන්නලා ඔක්කොම ඉවරලා බෙරේ දීලා ගහන්න කිව්වත් සතුටක් නෑ. එතකොට ඔයගොල්ලන්ට තේරෙන්න ඕන ජීවිතේ මොකද්ද අවුලක් තියෙනවා. මං අල්ලගත්ත දේම මට සාපයක් වෙලා. මං අල්ලලා රෙද්දට දාගත්ත නයි මම්ම කනවා දැන්. හරිනේ, ඕකනේ සරලව වෙලා තියෙන්නේ. මම අල්ලලා සරමට දාගත්ත නයි මම්ම කනවා. මොනවද නයි? බැඳීම්, ළමයි, නෑදෑයෝ, දෙමව්පියෝ, හිතවතුන්, අසල්වැසියෝ, මිත්‍රයෝ, සතුරෝ. ඔය තව අපි එකතු කරන නයි. ඔය නයි ටික හැමෝම සමහරු මේ අම්මන්ඩිලා ටික ගවුම් වලට ඔය නයි ටික එකතු කරනවා. මේගොල්ලෝ සරම් වලට ඔය නයි ටික එකතු කරනවා. එකතු කරලා ඉවර වෙනකොට උන්නම කනවා. දැන් වෙලා තියෙන්නේ කො බලන්න, ඒක දැන් තේරෙන්නේ නෑ. ඔය නයි උඹලා ජීවත් වෙනකම්ම කනවා. දැන් මං මේ මාර්ගය දේශනා කළේ ඔය සියලු නයි මරණ මාර්ගයයි. ඔය සියලු නයි සරම ගසලා දාලා ඔන්න ඕන්නම් පලයල්ලා යන්නම් ඇහිඳ ගනින්න කියලා මාර්ගයක් තමයි දේශනා. මේවා ඔක්කොම අතෑරලා දැන්. අයින් කළා දැන්. නිදහසේ මනස තියාගත්ත, සතුටෙන් තියාගත්ත, තෘප්තිමත්ව තියාගත්තා. බැඳුන් නෑ. ඕනවට වඩා ආගම් වලට ගිහිල්ලා ඒවට හිර වෙලා ඒවයි දැඟලුවෙත් නෑ. නිදහසේ ජීවත්. හැමෝටම උදව් කළා, සැලකුවා. හිනා වෙලා හිටියා. බැනපු අයටත් සැලකුවා. අපහාස කළපු අයටත් සැලකුවා. ගෞරව කළපු අයටත් සැලකුවා. වෙනසක් දැක්කුවේ නෑ. ඇයි? අපි ගොඩාක් වටින දෙයක් අහලා තියෙනවා..